ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා DIXPC YouTube channel එකේ තවත් එක වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කියන්නේ KZ EDX කියන IEM earphone දෙක ගැන විස්තරයක්. ඉතින් මේක ඇත්තටම ඇවිල්ලා සුපිරි earphone එකක්. ඉතින් මම මේක දැක්කේ ඩරාස් එකේ. පුළුවන් වුණොත් මම link එක comment section එකේ දාලා තියන්නම්. ඉතින් IEM කියන්නේ in ear monitor කියන එක තමයි ඒකේ long name එක. ඒක කෙටි කරලා තමයි IEM කියන්නේ. ඉතින් මේවා ගොඩක් use වෙනවා ඔය සංගීත සංදර්ශනවල වගේ DJ දාද්දි එහෙම DJ දාද්දි වැඩි use වෙන්නේ නැහැ. මොකද DJ දාද්දි ගොඩක් වෙලාට ගලවන්න ඕන හින්දා මේක use වෙන්නේ නැහැ. මොකද මේක ගලවන්න ටිකක් වෙලා යනවා, එකපාරට ගලවන්න බෑ. මොකද මේ කෑලි දෙක තියෙන හින්දා. ඉතින් මේක ඊට පස්සේ තව ගොඩක් use වෙනවා වයලින් ගහන ඒ වගේ නිකන් ස්ටුඩියෝ වලට ඒ වගේ ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරන කට්ටියට එහෙම මේක use වෙනවා. ඊට පස්සේ තමයි මේ දවස්වල තියෙන ගේමින් කම්පිටිටිව් ටෝර්නමන්ට්ස් වලත් මේවා පාවිච්චි වෙනවා මම දැකලා තියෙනවා. ඉතින් මේවා ඇත්තටම ගොඩක් ගණන්. මොකද සාමාන්‍යයෙන් මේකේ තියෙන එක ටෙක්නොලොජි තියෙනවා. මේකේ තියෙනවා ඩයිනමික් කියලා version එකක් තියෙනවා. ඊට පස්සේ දැන් මේකේ ගත්තාම මේකේ තියෙන ඩයිනමික් කියන්නේ සාමාන්‍ය ස්පීකර් එකක් කියන එක තමයි ඩයිනමික් ස්පීකර් එකක් තියෙන්නේ. කියන්නේ සාමාන්‍යයෙන් ස්පීකර් එකක් ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ, වොයිස් කොයිල් එකයි ඩයෆ්‍රෑම් එකයි තියෙන හෙල්ලෙන මැග්නට් එකක් එහෙම තියෙන. ඒක තමයි ස්පීකර් එක සමාන ඩයිනමික් එක. ඊට පස්සේ මේකට එනවා ඩුවල් ඩයිනමික් version එකක්. ඉතින් ඒක තමයි මම ගාව කලින් තිබ්බේ. මෙන්න මේ OEC කියන version එක. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මේක පොඩ්ඩක් ටේප් ගහලා චොර වෙලා තියෙන. මේකේ සද්දෙත් ටිකක් අඩු වෙලා තියෙන. දැන් මේක අරගෙන අවුරුදු 2-3ක් විතර වෙනවා. නිකෝම හරි ඒක දැන් අයින් කරන්න කාලේ හරි. ඉතින් ඒකේ තියෙන ඩුවල් ඩයිනමික් එක. ඒකේ හර්ට්ස් 40000ක් වෙනකන් රෙස්පොන්ස් කරනවා. ඉතින් හර්ට්ස් 40000 වෙනකන් රෙස්පොන්ස් කරාට අපිට ඕන වෙන්නේ හර්ට්ස් 20000 වෙනකන් විතරයි. මොකද සාමාන්‍ය මිනිහෙක්ට ඇහෙන්න හර්ට්ස් 20000 වෙනකන් විතරයි. ඉතින් මේකේ හර්ට්ස් 20000 වෙනකන් රෙස්පොන්ස් කරනවා. මම ඒක ටෙස්ට් කරා හර්ට්ස් 20000 වෙනකන් තියෙන YouTube වීඩියෝ වලයි. ඊට පස්සේ හර්ට්ස් 20000ක් හදන්න පුළුවන් ඇප් තියෙනවා. ඊට පස්සේ කම්පියුටර් සොෆ්ට්වෙයාර් තියෙනවා. ඉතින් ඒ හරහා හර්ට්ස් 20000ක් අරගෙන ඒක මෙහෙමයි චෙක් කරන්න. කියන්නේ හරිනම් අපි මයික් එකකට හොඳ මේ දැන් මේකට හර්ට්ස් 20000ක් අල්ලන්න පුළුවන් වුණාට මීට වඩා හොඳ ක්වොලිටි මයික් තියෙනවා. මේවටම හදපුවා ටෙස්ට් කරන්න හදපුවා. ඒකට අල්ල බලන්න ඕනේ හරියට හර්ට්ස් 20000 එනවද කියලා. මොකද සාමාන්‍ය සමහරලාට මනුස්සයන්ටත් හර්ට්ස් 20000 වෙනකන් ඇහෙන්නේ නැති කට්ටිය ඉන්න හර්ට්ස් 20000 වෙනකන් ඇහෙන්නේ නැති අය. ඉතින් මට ඇහෙනවා ඒක පොඩ්ඩක්. කියන්නේ හර්ට්ස් 20000 කියන්නේ ඇහෙන්නෙම නැති තරම්. ඒක කියන්නේ හොඳට අවධානයෙන් අහන් ඉන්න ඕනේ. පොඩි නිකම් කියා කටින් කියන්න තේරෙන්නේ නැහැ. වේව් එක කියන්නේ වේව් ලෙන්ත් එක පොඩි වෙන තරමටනේ ඒ හර්ට්ස් ගාන වැඩි වෙන්නේ. ඉතින් ඒක ඇහෙන ඇත්තටම මේකේ කොහොම හරි මට කියන්න ඕනේ මේක හර්ට්ස් 20000 වෙනකන් රෙස්පොන්ස් කරන මේකේ ඇඩ්වර්ටයිස් කරලා තියෙන විදිහටම. ඊට පස්සේ මේකේ ඉම්පිඩන්ස් එක වෙන ඕම් 23ක්. ඊට පස්සේ මේක ඇත්තටම කනට දාපුවම ගොඩක් හොඳට හිර වෙනවා. මලාට ගලවන්න බෑ. හැබැයි මේ නිකන් ඉද්දි වැටෙන්නේ නැහැ, ගැලවෙන්නේ නැහැ, මොකුත් නැහැ. ඔයගොල්ලෝ වයර්ඩ් ඉයර්ෆෝන් යූස් කරලා දැන් මම මේක ගත්තේ අතරම ගේම් ගහන්න, ෆිල්ම් බලන්න වගේ සාමාන්‍ය දිනදා වැඩවලට. මොකද මම ගොඩක් හෙව්වා මේක මේ ජාතිය. මේක IEM කියන මොඩල් ඇත්තටම හොඳයි සාමාන්‍ය හෙඩ්සෙට් වලට වඩා. මොකද
වටේ තියෙන නොයිස් එක අඩු කරනවා පළවෙනි දේ. ඊට පස්සේ හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. අනිත් එක ඩිසයින් එක ඒක හදලා තියෙන මැටීරියල් ඒක කනට සෙට් වෙන විදිය ගත්තාම මේකේ වයර් ක්වොලිටි එක ගත්තාම ගොඩක් මේක ගන්න හිතෙනවා. ඉතින් මේව තමයි දාපුවම පේන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේක ගත්තට පස්සේ මේකේ වයර් එක වෙනම ඉයර්ෆෝන් එක වෙනම තියෙන. ඒ දෙක හරියට left right කියලා සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මම කලින් කිව්වා මේකේ දැන් මං ගා තියෙන ඩයිනමික් වර්ෂන් එක. ඊට පස්සේ තියෙනවා ඩුවල් ඩයිනමික් කියලා ස්පීකර්ස් දෙකක් තියෙනවා. සාමාන්‍ය ස්පීකර්ස් දෙකක්. ඊට පස්සේ තියෙන අනිත් වර්ෂන් එක තමයි හයිබ්‍රිඩ් වර්ෂන් එක. ඒ කියන්නේ බැලන්ස්ඩ් ආමේචර් කියලා එකක් තියෙනවා. මේකෙන් කරන්නේ ඒක ඇත්තටම පොඩි නිකන් යකඩ බොක්ස් එකක් ඇතුලේ ඒක තමයි යකඩ බොක්ස් එකක් ඇතුලේ හදලා තියෙන්නේ. කියන්නේ ඒක පොඩි ගොඩක් පොඩි මේ ඇතුලේ තියෙනවා පොඩි ඒකත් මොකක් හරි මැටීරියල් එකකින් හදපු පෙත්තක් වගේක්. ඒකට ඒක වටේ කොයිල්ලක් ඔතලා තියෙනවා ගෑවෙන්නේ නැති වෙන්න. ඒ කරන්ට් එක කියන්නේ සවුන්ඩ් එක යද්දි ඒක හෙලවිලා මේ සද්ද වෙන විදිහට තමයි ඒක හදලා තියෙන්නේ. කියන්නේ මම මේකේ ෆොටෝ එකක් දාන්නම්. ඒකේ වැඩ කරන විදිය ඔයගලන්ට එතකොට තේරුම් ගන්න ලේසි. ඉතින් ඒක ඇත්තටම ක්වොලිටි එක හොඳයි සාමාන්‍ය ස්පීකර්ස් වලට වඩා. සහ ඒක තමයි ගොඩක් ගණන්. මොකද ඔයගොල්ලෝ ඩරස් එකේ දැකලා ඇති. ඩරස් එකේ තියෙනවා ටෙක් රූට් එකේ තියෙනවා දැන් ලංකාවේ IEM වලින් හොඳ ඒ බ්‍රෑන්ඩ් එකක් තමයි ෆියෝ කියන එක. ඉතින් ඒක ඇවිල්ලා 1,56,000ට ලංකාවේ දැනට තියෙනවා ටෙක් රූට් එකේ. මේ ඒකේ තියෙන බැලන්ස් ඩැමේජ් ගොඩක් එක ඩයිනමික් එකක් එක පැත්තක. ඉතින් බැලන්ස් ඩැමේජ් 5යි ඩයිනමික් ස්පීකර් එකයි එහෙම කියන්නේ හයිබ්‍රිඩ් එකක් ඒක. ඊට පස්සේ තව තියෙනවා ඒක ඇත්තටම 1,56,000ක් වෙන්න ගොඩක් හේතු තියෙනවා. ඒක මෙටල් යූස් කරලා තියෙනවා. ඒකේ වයර් ක්වොලිටි එක ඊට පස්සේ ඒක වයර් එකේ තියෙන කම්බිවල ක්වොලිටි එක ඒකේ ස්පීකර්ස් වල ක්වොලිටි එක ඒක ඇතුලේ තියෙන බැලන්ස් ඩැමේජ් වල ක්වොලිටි එක බැලන්ස් ඩැමේජ් හදලා තියෙන කම්පැනි වලින් යූස් කරලා තියෙන ටෙක්නොලොජිස් ඒ වගේ දේවල් එක්ක තමයි ඒක ගාන හැදෙන්නේ. ඉතින් ඇත්තටම IEM ගන්නවා නම් ඔයගලන්ට සාමාන්‍යයෙන් චීප් බ්‍රෑන්ඩ් තමයි මේ මම ගත්තා වගේ KZ එක. ඊට පස්සේ TRN කියලා තියෙනවා. ඊට වඩා චුට්ටක් විතර ගාන වැඩි වෙනවා. ඒ කියන්නේ දැන් ඩයිනමික් ඉයර්ෆෝන් එකක් නම් දැන් මේකේ තියෙන එක ස්පීකර් එකනේ ඩයිනමික්. දැන් මේක 3500ට ගත්තේ. TRN එකේ මේක 4,500ක් වගේ වෙනවා. මේ වගේ මොඩල් එකක්. ඒ කියන්නේ ඩයිනමික් විතරක් තිනක් ගන්නවා. ඉතින් ඒ වගේ තියෙනවා TRN CCA ඊට පස්සේ FIO Moonlight කියලා අලුත් version එකක් තියෙනවා. ඊට පස්සේ audio technica එකනොත් මේක හදනවා. මේ ගොඩක් කම්පැනි වලින් මේවා හදනවා. ඉතින් දැනට අඩුවට ගන්න ඕගොල්ලන්ට අඩුවට ගන්න පුළුවන් නම් චයිනීස් බ්‍රෑන්ඩ් තියෙන ඕන තරම් ඒවා හොඳයි. හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් චීන තමයි ගොඩක්ම හදන්නේ. ජපන් ඒවා හොයාගන්න අමාරුයි. ඕඩියෝ ටෙක්නික එක ජැපන්. ඉතින් ඒක ගණන් ගොඩක්. එහෙම බලද්දී චයිනීස් මේඩ් ඉන් චයිනා එක ගන්න එක ලාභයි. ඒ කම්පැනි චයිනීස් හින්දා ඒක මේ يعني ඔරිජිනල් චයිනීස් හින්දා ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කොපි නෙවෙයි. ඉතින් කියන්න තියෙන්නේ මේක මේවා හොයන ෆෑන් කෙනෙක් කවුරු හරි ඉන්නවා නම් IEM වලට ආස කරන ඉතින් මේවා යූස් කරලා බලන්න කැමති අය ඉන්නවා නම් ඉතින් අරගෙන බලන්න. මොකද සාමාන්‍ය ෆෝන් එකකට වඩා මේකේ තියෙනවා ක්වොලිටි එකක්. කියන්නේ දැන් මං ගා තියෙන ඩයිනමික් එකක් වුණත් මේකේ තියෙනවා සාමාන්‍ය ස්පීකර් වල හොඳ ක්වොලිටි එකක්. මොකද ඕම් 23කුයි හර්ට්ස් 20000 වෙනකන් ඇහෙනවා ස්පීකර් එකක් කියන්නේ. ආයි දැන් මේක
ප්ලාස්ටික් මැටීරියල්ලෙන් තමයි මගේ එක හදලා තියෙන්නේ. උනාට ඔයගොල්ලෝ දැන් මේ කැමරාට මේක ක්වොලිටි එක හරියට පේන්නේ නැහැ. ඉතින් මේකේ දැන් මම දාන හින්දා මට හෙන ක්වොලිටි එකක් තියෙනවා. නික ගේම් ගහද්දීම සුපිරියටම සද්දත් ඇහෙනවා. ඔයගොල්ලෝ ගේම් ගහනවා නම් ඔයගලන්ට ඕවර් ඉයර් හෙඩ්ෆෝන් දාගෙන ඉන්න අමාරු නම් මේකක් ගන්න කියලා තමන් කියන්නේ. ඉතින් දැනට මේවා තියෙන්නේ ඩරස්සේ විතරයි මං හිතන්නේ. ඔව් ඩරස්සේ විතරයි තියෙන්නේ. AliExpress එකේ තියෙනවා. හැබැයි ඔයගලන්ට දැන් නම් මාස 4ක් විතර බලන් ඉන්න වෙනවා එකක් දාලා ඒක එනකන්. ඉතින් බැලන්ස් ඩාමේජ් තියෙන එක ගොඩක් ගණන්. මොකද ඒක පට්ටම ක්වොලිටි එකක් තියෙන එකේ ඒකේ බැලන්ස් ඩාමේජ් වර්ග දෙකක් තියෙනවා. ටිකක් බේස් එකේ න ටිකක් ලොකු එකකුයි පොඩි එකකුයි. ඊට පස්සේ ඒකෙත් එක වර්ග තියෙනවා. low frequency, mid frequency, high frequency කියලා. ඉතින් මේ තුන වෙනම කඩලා දෙද්දී high resolution sound එකක් ගන්න පුළුවන්. ඉතින් high resolution කියන්නේ මොකක්ද කියලා මම වෙනම වීඩියෝ එකකින් කරලා තියෙනවා මීට කලින්. ඒක ඔයගොල්ලෝ බලන්න. මම මෙතන කියන්නේ නැහැ ගැන. ඉතින් ඒ ටික තමයි මට කියන්න තියෙන්නේ. මේ අන්බොක්සින් වීඩියෝ එක ඔයගොල්ලෝ දකින්න නැති එකන් කලින් දැම්මා. ඊළඟ වීඩියෝ එක ගමු. සුබ දවසක්. ඉතින් ඊළඟ වීඩියෝ එකේ එන්නේ මෙන්න මේක ගැන මම වෙන වීඩියෝ එකකින් කියන්නම්. ඉතින් ඊළඟ වීඩියෝ එක හම්බෙමු. සුබ දවසක්.